آدرانية أدوات هموتما هنا آدرانية تلني أكدرناي أبي سودانا مني ملسين هذا ببرواري ماسي ده سيا ويني داف ميتا دهاس ديكوكتا خالين ثمائي يعني ببرواري ده هاتراني داف ثمائي لوك برا آدران تيان كي دنيا بديهتا سمراني إذن إيه آسان ده تمسي كورا داف هذا دهاس إذن إيه نسا أبي أقول فروندنا ميسي كورا داو، لكن هذا دهوس، أبي سندو كامري سامان سامبداي نهار غيلا، وري بيت سكرلا، شاي فيم سندو كامري، فالنتاين كونسرت وبرا أرانجنا واي غيلا، ونن دينغ أي فروندو ثواي، أبي ملسي نيشتكرا نتا سودانا بيني، أي بوان أي بوان سوبا سندرا باس سنا وانتراتيا براردني كتوه يمنان، هم دينا أدم أبي وهاكرينغ، أبي وبراغرينغ. ولكن هذا هو هدوات هموت مثلا هذا هو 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 هذا رينو سيلوماتمان ويتمان وادرين غورين سيبات كرمين تماي أدتون ربان نرسودانا ويني آدروان تيانجي ماسي دي وبتا دينا آدرانية تلنية سيدو كامري ولنتائن كونسرت ميرسين ديلن أنيوارم آدرية أطرايان آدرانية حدواتتونت آدرانية پيتوناك ميوديت ون أدى سيكوراداو بومن أسنا سيكوراداو بوانا باتتنوا مي پيتونا ويندرات ودا أدى آدرانية هكوم ويندرات ودا ودي وديين دلولاوي أبي آرادنا کرنوا آدرين أحاكنين أبت شا أنوية دشوان أوية أنوية كاي دشوم إك كاركوان أحن أحالا ويتراك مدي අද මේ පැය තුන ලස්සනට බලන්න පුළුවන්කම තියෙනවා යන්න ෂායි FM YouTube channel එක subscribe කරන්න සියල්ල බලන්න එකතු වෙන්න ආදරය වැඩි වෙනවා කියන්නේ තව තවත් ඔබ ළඟට අපි ආවිල්ලා තිනවා මේ ආදරණීය මාසෙත් අපි ඔබට කියනවා ෂායි FM app එක දැම්මම ඔබේ phone එකට download කරගන්න බොහොම පහදලිව අපි අහන වගේ බලන්න පුළුවන් ලංකාව විතර නෙවෙයි ලෝකෙ කොහේ හිටියත් ඒක තමයි අපේ ආදරය අපි එන්න එන්න ඔබ ළඟට ලං වෙලා ලෙන්ගතුකම වැඩි වෙලා ලෙන්ගතුකම වැඩි වෙලා ඔන්න පෙබරවාරි 14 පහ වුණත් අපි ඊට ආසන්නම සිකුරාදාව රකිලා කිව්ව විදියට ඔන්න මේ සිකුරාදාව අපි ආදරණීය ප්‍රය තුනක් ඔබ ළඟට අරගෙන එනවා. ඉතින් මේ ආදරණීය ප්‍රය තුන ලංකාව විතර නෙවෙයි ලෝකෙ කොයි හිටියත් අපි ඔබට කියනවා අපිත් එක්ක එකතු වෙන්න මේ වැඩේට අපි කල්පනා කරා කවුද තෝරගන්න සංගීත කණ්ඩායම කියලා. ආදරණීය බව තව තවත් වැඩි කරලා ආදරණීය සරේ බොහොම ලස්සනට ඔබේ හදවත ස්පර්ශ කරන ආදරණීයම සංගීත කණ්ඩායමක් අපි තෝරගත්ත මේ වැඩේට. ඉතින් මහනුවර ප්‍රදේශයෙන් ඇවිල්ලා මේ අපේ මැදිරිය ඔවුන්ට හරිම පුරුදු තැනක්. ඉතින් පුරුදු තැන ඇතුලේ ආදරණීය හැඟුම් වැඩි වෙන විදියට බොහොම ලස්සනට වැඩේ කරන්නේ ඒ අය සූදානම්. ලෝපුරා වෙන්නුණු හදවත් ආදරය නිසා සියල්ල සුවපත් වේවා. වෙන්නුණු අය ආදරය නිසා සමදා එකතු වේවා. මේ ඔබ පාත්‍ර තියෙන ආදරයත් හැමදාම වැඩි වැඩි වේවා. එමනම් ඉතින් ආදරණීය මාසේ ඔබට පිදෙන ෂාය FM ආදරණීය දිනණයයි අපි මෙලෙසින් අරබන්නේ මේ ෂාය FM වැලන්ටයින් කොන්සර්ට් සිදු කාමරේ හරහා මහනුවර back to back. ترجمة
Gangulang, we don't want to know how to do the Gamma Mahanu.
بسي سدل تنا مت كدوري أهينه إيه بدين تو بينك لجتوه كم مهلو راي كم مهلو راي كم مهلو راي إيه كم مهلو راي ملك دو باو راي بعه بلي ديا كهولاي غير بان دل ما هتقول كم مهلو راي ملك دو باو راي بعه بلي ديا كهولاي سندر دوسك سندر راتريا كتكرانا ونن أبيلايني شاي فيم سيدو كامبري آدرنية هادوات طول آدرنية سندرو ودان نولم فريت سندر دوسك إذن ونن مهانوار باك تو باك أبي آبا ويالاك آلين ديت ونن إذن آدر دوسك كتكرانا شاي فيم سيدو كامبري إك إذن آدري مدك كرنا إذن كيفين بوي أتلو شاي فيم أبي هم دينا هم بيادرنيه خطأ خاريو ديننا دينغ أبي آدري كرنا أسكرنا هندوال ديك دينغ أكيل سها ديلن دينغ أكيل لاي غوراك سودي ديلن لاي غوراك سودي دينغ شاي فيم كياني ثاني ياكوري ودا خاريو ديك دينغ راتت لوكيت دينغ لانكا ويتراك نبي لوكي هم ثانم مي ياكور فاجو بينو هم دام شاي فيم دينغ أي وعيم شاي فيم تولين نيرناني كربو شاي فيم سندو كامري إذا مي كامري راساتن غوداي هم دام هوندا ديفال ثامه يليه دوني إذا سانغيدا خانديام غاين شوبيم بيه كربو دهنا كذي مي دهنا إذا أبيدات أبي مي كيدرتا هواكي هري دوما شاي فيم مي مدري دا هواكي أني إذا هم دينا دوما غوداك سودي آيت مادا كرنو إذا آدرنية هندا وقت ثامه ميك إذا هم دينا دوما براتنا كرنو رايت إذا අපි ලස්සන සුන්දර ගීත කීපයක් දෙන්න යන්නේ. ඉතින් අද සුන්දර දවසේ ෂාය FM සින්දු කාමරේ ඉඳලා ආදරණීය හදවත් වලට ගෑවුණු සුන්දර ගීත කීපයක් මේ දවස්වල ට්‍රෙන්ඩින්ම සින්දු සෙට් එක එකතු කරලා ෂාය FM සින්දු කාමරේ වෙන ඔබ සම වෙනුවෙන් ගයනවා. بلو بس واشي مال هنا بوكي هذا بس لا بوكي فاي تابا سكي انا بيت لا تابوكي سرا كي سروكي سران لا بوكي قال رتا وت سوني سندر باد نلبا بلو فايو اتني تابو سندر باد نلبا بول لا تا وت نت بان استر باد تينبا قال رتا وت ور بان I'm gonna find you.
فيلم ناستوبك أكديني أنا جيت بطة جيت بيلاك إيكات إيكاتو كلا أشار جولي بال مهاتما إيباكي مغريشان أنا دم مهاتما غانا كربولاسنا سودرا جيت بطة جيت بيلاك دينا من دانس كلا أرام بكران كلا شايف كبسيندو كابري بيني مي بدينا هاري دانس كلا يالو بيني منو جيت بطة جيت بيلاك ناتامو بوتا راه ساتوتين ندالي أبصر الله ده أسيلي ساتوتين ندالي أبصر الله ده أسيلي بي أدورين مدي لقيلي أنا كرولو بي أدورين مدي لقيلي أنا كرولو ساتوتا باتا هيتا ماتا ليوني غوتا نيوم بكاتا وندما كاتا وينو ديت وندما ساگان نكو وندما كاتا وينو ديت وندما ساگان نكو Kurule ko sira karela, tapa nu bano ma kisida. Kurule ko sira karela, tapa nu bano ma kisida. Ulo ve suwa soya Satu dapata, hita mata, dia mikota, dia makata. Oh
Baby, baby, say
شايفين كاركالا جدرين هاغرين وكاتيا في ادرنيا جانتا شايفين سيدو كامري من ادر وانتي دوسو بدون سودر بوسانجي رايدين ماتكارانوني هدين ادر دوسو سودر دوسو كافي هرياسي ميتانادين ابيتانا واتاوغي هدين ماتكارانون اسيان واتجالي غرو صباح باتيتوان رينو سيلو ماتيتوان ادرين ساغا وين هدوتين ماتكارانوني ලංකාව අපි හැමදෙනාටම හොඳ දේවල් දායාද කරනවට ඉතින් මෙතනින් එළියට යන්නේ සංගීත කණ්ඩායම වගේම ඒ වගේම මේ හැමදේම බලනකොට අපි ලංකාවේ වෙසෙන ආදරණීය ජනතාව වෙනුවෙන්ම හැම දෙයක්ම ගොඩක් උදව් කරන්න ඉතින් මේ හැමදේටම ශක්තියක් වෙන ආදරණීය අපේ ගරු රොයිනෝ සිල්වා මැතිතුමන්ව මතක් කරන්න ඕනේ වෙලාවෙ ඉතින් මොකද හැම දිනාටම ශක්තියක් වෙන උපකාර වෙන උදව් කරන අපේ හදවත් වල ලැබුම් ගන්න ආදරණීය චරිතය ඉතින් ඊළඟට යනවා මේ හැමදේම මතක් කරද්දී ලස්සන සුන්දර නාම ස්ටොප් එකක් මතක් වුණා අපිට මේක මේ පරණ සින්දු ටිකක් ඒ වුණාට මේවා කවදාකවත් පරණ වෙන්නේ නැහැ ඉතින් මේවා අපේ හදවතේ ලියලා ඇඳලාම තියෙන මේ ගීත රයිට් එනම එන ඔබ සම වෙනුවෙන් ෂා එෆ්එම් සින්දු කාමරේ ඉඳලා රශ්මි චතුරංගයි ඔබේ හදවතට දැනෙන ගී ترجمة
جاي بود باقي وقت برم نتي مت برم نتي سنه سكوت سنگ باقي إذا قال عادي قدولك يدي برثم برين جاي بود باقي سلوفيلي سيرو رتالي بيتاميني سونتا بيني سلوفيلي سيرو رتالي بيتاميني سونتا بيني ساقوان نمي أوبا مغي ديوة إننا تمتاني أوبا تيمي جاواي بسي بسي ساري بيتا مدئي أوبا تيمي جاواي وسي وسي سولان تاداي قدرت أرطنو دي ساري يفت مدئي شاي فم يوتيوب channel لكن ابي وعدرين بلغنا كم ان كرنا ابدنا بغداك سوتي لعبك شاي كرنا right ادري مدكنا دنيا نيالوت مالوتك هذا right هاري من دنيا نيالوت مالوت دميلا جيتا دميلا تلغو وكوماتك تنجيك من back to back انوغا نعمل نفسه صندر علوت مالوت جيتا شاي فم valentine concert تجي من نفسه ¡Gracias!
right. Bomba Sudhi. Iting onna thawat tega denne ani. Medawasal me social media ek hara godak jana priyono sundar geetha. Iting me geetha harima sadharana agishta karana one iting ape sangeetha kandayame aadarane layan vithaya inna Suran Madusanga. Iting meya lakala hath vela inna me ara aadarwanthiyenge dawasath matak karala godak e vidiyata neida asai ne hari. Right thing, Sundara Dawasa Mena, Shah Sindhu Kambara Indala, Ahana Hemotama, Oyala Asa Karapu, Alutma Eka Denamena Puta, Suran Madusanga, Gayai, Shah FM Sindhu Kambara Indala. Sitala Haduva Kitteka Pul Pemapu, Lassana Mataka Ape Pirunu, tumbala kanduru bari sagbanu petu. Hey, oba etkiye matvi na puru. Na kapan anora pesaka tununi sa. Oba tulunu kara ma bas neb tumata bela. Oda na taravena kalbal minna hasadika. Api hitiye puru takwaage sasar. Sindhu Kavari, Angina, Valentine concert, the Kataka to Raina Katirona, Chotak, Julie, dance current Pulang, Alutmalut Sindhu Nastopek Dinani, Mena, Ape, Sheshanakabu, Alutmalut Nastopek Dinamina, Shafim Sindhu Kavari, Valentine concert, Mena Mepra Sange. Shafim Sindhu Kavari. Hey!
كاتي داس Going, I knew my feet. Meep, meep. Shout.
se hotel laga adraya hotel laga kalki se hotel laga adraya hotel laga sahay rikar I know all the bar osulo tu wa goin I give my car osulo tu wa goin I give my car sura oga sura tal muna bala ولكن هناك اشياء اخرى
أيها إيواجيما ديلان نايا رايت إن أكيل أيه وبرد باراي أي شاي فيم سيندو كامبري رايت مهانور باك تو باك سيندو كامبري وادي لاسن راحة راجينا هومين بطاقين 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 ماي كتير نبى سورا دين تام باك تو باك هذا وادي إيوار نه مقدم ميكا فالنتاينز كونسرت تكى تيجي نسا بهم آدرا برد ديفال غوداك تيرو بيت إسرائيل دين يا آدرا تورا بيكو نه خلا خروان فينسا كنوا أي كيلا تيجي نسا إكينيكا خلا خروان نبي خدوان ناي سودانا مني آدرا تورا باك تو باك لاعب وادا تكى تكالا بلال بهم لاسن دين ناي لاسوين إيدا خالي باك تو باك سانغيتا كارنا مي دورا كاتنا كي أمتا كران نوري ඕන ප්‍රසංගයකට ඕන අවස්ථාවකට සම්බන්ධ කර ගන්නවා මොකද්ද කතා කරන්න පුළුවන් දුරකථන අංකය රයිට් අකිල් අයියේ ඉතින් මේ වෙලාව විශේෂයෙන් අපි ආදරේ මතක් කරනවා බැක් ටු බැක් සංගීත කණ්ඩායමේ ආදරේ නායකතුමා ඉතින් අපේ නිහතමානී චරිතය එහින්ද තමයි අපි අද මෙතන ඉන්නේ ඉතින් අපේ නායකතුමාගේ අම්මා ආදරේ මතක් කරනවා අපිට හැමදාම කන්න වෙලා දෙන්නේ එයා තමයි ආදරණීය විරිඳ අපි ලොක්කා වැඩි කතා කරන්න කැමති නැහැ ලොක්කයි කතාන්නේ මම කතා කරවන්නේ කතා නොකරනවා මම මේක ඇතුලේ කතා කරවල තියෙනවා අනිවාර්යයෙන්ම මොකද අපි මේ කතා සම්පත මතකයි කතා කරේවා මම කොහොමද මේ බෑන්ඩ් එකේ නම්බර කියමු අපි ලොක්කට මේ දෙමු දෙය ටික කැමැත්තක් ඉතින් ආයේ මොකටද ආයේ ලොක්කා ඉන්නකොට සොක්කො මෙහෙන් කියවන්නේ නැද්ද අනිවාර්යයෙන්ම වීලෝරි කිවි අකෙල්ල 0.777යි 527යි 992 මේ තමයි මහනුවර බැක් ටු බැක් සංගීත කණ්ඩායමේ දුරකථන අංකය එන්නේ අවුරුදු කාලේ අවුරුදු මාසයේ ඕන ප්‍රසංගයකට ඕන අවස්ථාවකට මට බැක් ටු බැක් ලැස්සී වගේම විදේශ සංචාර අපේ විදේශ රටවල ඉන්න කොල්ලෝ සූදානම් ප්‍රසංග සංවිධානය කරන මේ කාලේ ඉතින් ඔන්න බැක් ටු බැක් සුරුවට කතා කරන්න එහෙම නැත්නම් නායකතුමාට කතා කරන්න ඔන්න සම්බන්ධ කරගන්න අවස්ථාව තියෙනවා බැක් ටු බැක් සංගීත කණ්ඩායම මෙරහ තව දෙගුණ දෙගුණ කරලා දෙයි ඉස්සරහට ලස්සන හරිනේ හරි thank you දෙන්නටම අපි ආයෙ හම්බෙමු මොහොතක් දෙන්න මට මෙන්න කලාකරුවන් අතරින් කවුද මුලින්ම අද දවසේදී කැඳවාගෙන එන්නේ මෙයා අද මේ ආදරවන්තයන්ට දෙන තිළිණය මේ විදිහට අපි රහ කරනකොට ඉන්න ඕනේ හාදිය ඒකයි මුලින්ම කතා කළේ මුලින්ම ආවේ කලින් මුලින්ම එනවා කොහොමත් සාමාන්‍යයෙන් ඉතින් ඒ නිසා මෙයාව අපි ඉස්සලා කැඳවමුකෝ මේ තමයි දිනේෂ් තරංග එන්නකෝ මේ පැත්තට දිනේෂ් මොකද මේ දවස්වල අලුත්ම වැඩ කීපයක නිර්මාණ කටයුතු කීපයක ඉන්නේ මං හිතන්නේ ඉස්සරහට දිනේෂ් තරංග YouTube channel එකෙන් බලන්න පුළුවන් නේ අනිවාර්යම අකිලයේ ඒ කියන්නේ වැඩ දෙකක් තුනක් කරලා තියෙනවා ඒකෙන් හොඳම එක මට ආදරය කරන ඕගොල්ලෝ වෙනුවෙන් තිලින කරන ලෑස්තිලා ඉන්න ලෑස්තිලා ඉන්න ඔන්න එහෙනම් ආදරවන්තයන්ගේ ප්‍රසංගයේදී අපි මේ පණිවිඩයත් ඔබට දෙනවා තවත් තිලිනයක් ඔබට අපි වෙලසින් දෙනවා මට මෙන්න මෙහෙම වැඩක් හිතුවා දෙන්න හරි මට හිතනවා හැමදාම දිනේෂ් එනකොට සින්දු කාමරේට දිනේෂ්ගේ පිටිපස්සෙන් එනවා එයාගේ ආදරණීය බිරිඳ රයිට් මේක ආදරවන්තයන් කොන්සර්ට් එකනේ වැලන්ටයින් කොන්සර්ට් එක අපි දවස් දෙකක් පහුවෙලා හරි අප ආදරවන්තයන් දෙන්න තෑක ඒතර ඔයාව මෙතන තනියම තියලා එයාව තිරෙන් එහා පැත්තේ තියනවට වැඩිය මට හිතුණා එයාවත් මේ මැදිරිය මෙතන මැදට අරගෙන ඔයත් එක්කම තියලා ඔයා ගයන ගීතේ එයාට තෑක්කක් විදියට අපි ආදරවන්තයන් කොන්සර්ට් එකේදී ගායනා කරමුද කියලා ආදරණීය Oh, yeah.
رندلا يا نبا بودك ماذا إننا مدر بودك نأبي أوم ميتني بس يا غرنة أبى تمايك تدرس را بودك رندلا روي منا مي بحشر مرة أطرة كور ويا دينيش كي آسما سندو مكاد وهي نوينا إيدوري هاري إتو كتر ما مي بحشر توين خال دينيش ت ودي بورما تراها كي دواسة كواد كيلا لوكوما واتك أنشيا لو بدو سمعت ما تك أنشيا للا نه هندو ولا واتر يعني أورو ده دهاتونا إكتر مي أورو دهاتونا تا مانعي تاني كات كه إنجيلي غانا تا وادا تراها كي نه بعي ماما بوهوم ساترو يه أوضاع تيرا سولو برمانة هاري ما تك نا نمي تراها كي تير تراها كي تير أبيت تك هاري دينيش كي تيرا لوكوما دورولا كم مكان مني سوء ديني يا كرنا هما بذاكيم بذي بورا آدري دهنا بذني كرنا هذا ආදරය දක්වන විදියට හැමදාම ආදරණීය විදියට ඉතින් දේවල් සිද්ධ වෙනවා. අනින්නේ හදා ගන්න නෑ කියලා ඒකනේ. අර ඒ නිසා. ඔව් ඒකනේ තේරුම් ගන්න ඕනේ. තේරුම් ගන්න ඕනේ. තේරෙන්නේ වරක් වෙලා ඒක වැඩි. මට නම් මටත් මේ තනියම අබුදස්සල ඔය කතාව නෙමෙයි අපිත් එක්ක කියන්නේ කවන්නම් මගේ ඒවා කියන්න නෑ මෙතන. අපිත් එක්ක ඔය පොඩ්ඩක් එළියට බාලියට ගියාම පාටියකට එව ගියාම ඒ වගේ වෙලාව රැන්ඩලා ආපු නැති දවසක එහෙම හරි ලස්සනට කියන ඔය කතන්දර ටික ඔය විදිහට මට පස්සේ කියන්නේ ඒක නේ ඒවා අපි මග වෙනම කියන්න මොකද බොරු කතන්දරේ හැදී දන්නවා ඒ නිසා හරි අපි යමු බෑක් ටු බෑක් එක මොකද දන්නේ සංගීත කණ්ඩායම ඔය ආසම සංගීත කණ්ඩායම කියලා අරන් අනිවාර්යයෙන් මොකද හේතුව දැන් මම දැනුත් ආපු වෙලාව බලන් හිටියේ බැකින් එක සුපිරි ඒ කියන්නේ සුපිරි සහ මම දැන් ඩ්‍රම්ස් ගන්න අයියා දිහා ඉස්සලා බලන් හිටියා එයා නියමට චේන්ජස් ටික එවෙනවා ඒ කියන්නේ බේස් එකට මාර සපෝට් එකක් තියෙනවා ඒ කික්ස් ටික චේන්ජ් වෙද්දි අර පැටර්න්ස් එහෙම මෙහෙට වෙද්දි ඒක perfect i and i think yana denna back to back superi right yamu enna back to back samagin dinesh tarag shay fm paradise shay fm
බැයි මේ ඇස් දෙක පියා ගන්න කාලෙ දැන් මුදාවි අත නතර වුණු තැනම මායි යලි ඔබ නොයන බවද මාරයි හිත හොයන සතුට මට හිමි නැති මතු ලබන බවයකට ඉඩ දෙමි නොහැදුනද රිදුනද හිත මාගේ ඇසුරට හිටියද දවස තිබුණේ 14 අද ඇවිල්ලා 16 අතත් නිකන් වැලන්ටයින් වගේ නිකන්
හැමදාම වැලන්ටයින් තියෙනවා නම් ඒ විදියට ඉන්න ඕනේ. මොකද 14 දවසක් විතරයි අයියේ. ඉතින් මං හිතන්නේ 14 ඒ කියන දවස සමරන වැලන්ටයින් කියන සමරන ඒ දවස වගේම හැමදාම හැමෝම ආදරෙන් ඉන්න ඕනේ. හැමදාම වැලන්ටයින් කරගන්න ඕනේ. මං හිතන්නේ ආදරවන්තයන් ආදරවන්තයන් වෙනුවෙන් ලැබුණු හොඳම වචන ටික කියලා මට හිතෙනවා. තව දෙයක් කියන්න ඕනේ. හදවතින්ම ඉල්ලා හිටනවා ආදරය කරන ඔගොල්ලෝ හැමෝම හැමදාම ආදරෙන් ඉන්න දුරස් වෙලා ඉන්න අය එකතු වෙන්න ආදරෙන් එකතු වෙලා ඉන්න අය තවත් එකතු වෙන්න ආදරය බෙදා ගන්න ආදරය වපුරන්න ඉතින් ආදරය බෙදෙන රටක් බෙදෙන ලෝකයක් කරගමු මේ සැහැණ අත්දැකීම් තියෙන වගේ ආ ඔයාලත් එක්කම ඉඳලා තමයි ඉතින් මන් දන්නේ ඒ වචන ටික කොහෙන්ද අපෝ හොයාගත්තේ ඒක මේ මෙහෙමයි ඩිලන් අයියා මෙහෙම දෙයක් තියෙනවා දැන් සාමාන්‍යයෙන් ඩිලන් කියන්නේ ඉතින් මගේ හදවතේ සහෝදරෙක් සාමාන්‍යයෙන් එද්දි කියනවා මල්ලි මෙන්න මේ වගේ දෙයක් කියොත් ලස්සනයි නේද කියලා අර ඒ වගේ පොඩි වචන ටිකක් ආවා ඒ වචන ටික මම ටග් ගාලා අල්ලගත්තා නන් එඩිට් රයිට් ඕකේ තිරය පිටිපස්සේ කතා ටික ඔක්කොම මෙහා කිව්වනේ ඉතින් එහෙම තමයි ඉතින් ඇත්ත කතා කරන්න බෑ රයිට් අපි ආදරෙන් සුබ වදනවා ඔයාගේ ආදරණීය බිරිඳ අපි දන්නවා ඉතින් අර කාන්තාවක් ඉන්න මොන මේ නේ දිනු වෙලා ඉස්සරහට යන්න ඉස්සරහට යන්න ඉතින් එයා නිසා ඔයාට ලොකු දුරක් යන්න ලොකු ශක්තියක් ලැබුණා කොහොම හරි ගාඩ් කරලා දැලේ දාලා අල්ලගෙන වැදගෙන මෙයාගේ හිත අරෙහිම යනවා කියලා අපි දන්නවා හරිනේ මෙහෙමයි ඉතින් නෑ මුත් නෑ රයිට් කොල්ලුනේ ගමේනේ ගමේනේ නේද රයිට් ඇත්තරම මේ බොහොම ලස්සන ආදරණීය ප්‍රේම කතාවක් තියෙන මේ දෙන්නට ඒක ඇත්තම කතාවක් අපි දන්නවා පෞද්ගලිකවම ලස්සන සුන්දර ආදරණීය චරිත දෙකක් මම හිතන්නේ හැමෝටම හරි ආදර්ශවත් ආදරණීය චරිත දෙකක් අපි විහිළුවෙන් තාලුවෙන් හැමදේම කිව්වට මේයාගේ ජීවිත කතාව හරි ලස්සනයි හරි සුන්දරයි මේ දිහා බලාගෙන ආදරවන්තයන්ට ආදරවන්තියන්ට ඔන්න තවත් බොහෝ ලස්සන දුරක් යන්න අනිවාර්යම හැකියාව ලැබෙනවා රයිට් අපේ කනා ලෝකේ ඉන්න තවත් ආදරණීයම ජෝඩුව තමයි රැන්ඩලා Dinesh, right. Subhavatanava. Oyada subhavatana gamang. Thank you. Adarai. Adarai. Subhavatana gamang. Api enna kiyenava. Kolle khoyenava hoyenava hoyenava. Hoyena kena. Enna sandali. තාම නෑ මෙයාට අද දවසේ ඉඳන් ආදරය ගැන කතා කරද්දී ඔක්කොම ටික ඉතින් එලිපිට ඔක්කොම දැන් කතා කරන්න සිද්ධ වෙලා තියෙන්නේ. සාමාන්‍ය වෙනදා අපි ඇවිල්ලා අර ප්‍රසංගයක සින්දු කාමරයකදී කතා බහ කරන ස්වරූපිනේ වඩා අද පොඩ්ඩක් හරි ආදරණීය විදියටනේ. දැන් මේ සඳලි මහේෂා අමුතුවෙන් කියන්න දෙයක් නැහැ හැමෝගේම ආදරය ඉහෙලින්ම දිනාගත් ආදරණීය චරිතයක්. හිරුස්ටා සීසන් 3 අතරේ ඔබේ ආදරේ ඉහෙලින් ලියවලා හැමෝම ආදරෙන් වැළඳගත් ආදරණීය චරිතයක්. වැඩි වයසක් නැහැ. ජීවිතේ අඩු කාලය වයස අඩු කාලයකදී අත්දැකීම් ගොඩක් සංගීත ජීවිතය තුළ ලබාගත් ආදරණීය චරිතයක්. ඒ අතරින් තම ආදරණීය අත්දැකීම් නම් අඩුයිනේ. නෑ නැත්තම නෑ වගේනේ. ආවිතර මොකක්දියා තියෙනවා වගේ හරි මම මෙහෙම අහන්න සින්දුවක් අහන්න කලින් ඔයා හොයන කොල්ලගේ එහෙම නැත්නම් ප්‍රේමවන්තයාගේ ඔයා බලාපොරොත්තු වෙනම ප්‍රධානම ලක්ෂණය මොකක්ද අවංක වෙන්න ඕනේ මට ආදරෙන් හිටෙන හිතේ ඔව් ඉතින් පිටේට ආදරේ කරන්නේ නෙවෙයි තමන්ට ආදරේ කරන්න ඕන එච්චරමද ඔයි පොදුවේ හැමෝ කියන එකනේ අවංකම කියන්නේ ඔයාලා ටක්කල කොල්ලේ දිහා බැලුවම ඔයාලා හිත ඇදලා යන මොකද්ද තියෙන ප්‍රධානම හේතුව දැක්කම මොමද ලස්සනට ඉන්නවා ඉතින් රයිට් ඕකේ සඳලි මහේෂා අපි සුබ වදනවා ඔන්න ආදරවන්තයන්ගේ දවසේ ඒ වෙනුවෙන් වැලන්ටයින් කොන්සර්ට් එක ලස්සන කරන්න ආවා එනම් එන්න මහනුවර ආදරණීය අපි කොල්ලෝ ටික අම්මෝ දැන්නේ දැක්කේ මේ hinaවල් ටික රයිට් කට්ටියගේ අද ආදරණීයයන් බැල්ම ඔක්කොම ඇවිල්ලා දෙන්නේ රයිට් එනම් එන්න ආදරය උතුරා යන පැය තුන ලස්සනට ගලාගෙන යන වෙලාවේ අහමු එනම් මේ ලස්සන හඬ සඳලි මහීෂා බෑක් ටු බෑක් සමග
සඳලි සඳලි මහීෂා ඉතින් ආදරවන්තයන් ආදරවන්තයන් වෙනුවෙන් තමයි මේ පැය තුන බොහොම ලස්සනට ගලාගෙන යන්නේ ආදරය ගැන ආදරණීය හදවත්වලට බොහොම ආදරයෙන් ආමන්ත්‍රණය කරනවා ගීතයෙන් ඒක තමයි වෙනස දැන් අර මේ කතාව පටන් ගද්දිම මේ සඳලි වා කිව්වනේ ඔයා බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ වගේ ලක්ෂණ කියලා කිව්වනේ මුලින්ම කිව්වේ ඔයා අවංක වෙන්න ඕන කිව්වා මාත් හරි අවංකයි සඳලි මහේෂා අපි ආදරේ අපි හැමදාමත් හරි විහිළුවෙන් තහළුවෙන් තමයි මේ හැමදේම අපි බොහොම සුහදව අපි වැඩේ ලස්සනට යන්නේ ඉතින් අපි වැඩක් කිව්වොත් අනිවාර්යෙන්ම මෙයා බෑ කියන්නේ නැහැ ඒ වගේම තමයි මන් දන්නවා මේ දවස්වල සඳලි ලොකු වැඩ ගොඩක ඉන්නේ හිර වෙලා තමන්ගේ තාත් අසනීපෙන් ඉන්නේ හැබැයි ඒ අසනීපෙන් හිටියත් ඉතින් මේ ලස්සන රාත්‍රිය ලස්සන කරන්න මොන වැඩේ තිබුණත් කොහොම හරි මෙතෙන්ට ආවා කාලය කැප කර අපි ඔයාගේ තාත්තට ඉක්මන් සුව ප්‍රාර්ථනා කරනවා හදවතින්ම ලස්සන දුවෙක් මේ රටට ලෝකෙට කලා ලෝකෙට බිහි කරේ ඒ ආදරණීය අම්මයි තාත්තයි ඒ ආදරණීය දෙපළත් අපි ආදරෙන් මතක් කරන්න ඕන මොකද මේක ආදරය කියන්නේ අපි හැමෝටම ආදරේ බෙදා හදා දෙන්න ඕන ඒක තමයි ඇත්ත කතාවනේ හොඳයි සඳලි අපි ඔයාලට සුබ වදනවා ඉදිරියේදී මේ ප්‍රසංග උත්සව සමය ඉතින් ප්‍රසංගයකට කොහොමද සඳලි සම්බන්ධ කරගන්නේ ඕන කියලා කෙනෙක්ට හිතුණා නම් ටග්ගල කෝල් එකක් දෙනවා නම් අපි කොහොමද සම්බන්ධ කරගන්නේ නම්බර් එක කියමුද කියමු හරි මට නම් මතක නැහැ හැබැයි 075 54 34 586 075 54 34 586 ඒකත් හරි ආදරණීය විදිහට කිව්වේ. හරි හොඳයි සඳලි අපි සුබ වතනවා ජය වෙන්න ඕන. ලංකාවේ ප්‍රසංග වේදිකා කරලිය විතරන්නේ ලෝකයේ ප්‍රසංග කරලිය ජය ගන්න වඩා ශක්තිය ලැබෙන්න. ඔන්න මේ ආදරණීය අන්තයන්ගේ ලස්සන ආදරණීය දවසේ අපි මේ විදිහට ප්‍රාර්ථනා කරනවා. හොඳයි. සඳලිට අපි සුබ වතන ගමන් ඊට පස්සේ අපි හැරෙන්නේ තවත් ආදරණීය සිහින කුමාරයෙක් විය ඇත්තට. ඕගෙම ආදරය මෙයාට මේ දවස්වල ලැබෙනවා යන්නේ යන හැම තැනම අම්මෝ. මේ වෙන කවුරුත් නෙවෙයි හිරුස්ටා තරුපෞලින් බිහි වෙලා හිරුස්ටා අතරේ ඔබේ ආදරේ ඉහළින්ම දිනාගත් ආදරණීය චරිතය එන්න අමීෂ අමීෂ මිනෝල් රයිට් යන යන තැන හැම තැනම ආදරේ වාඩ වෙනසක් නැතුව දැනෙනවා අනිවාර්යෙන් අපි දන්නවා ඉතින් අද දවසේදී ආදරවන්තයන් වෙනුවෙන් මේ ආදරණීය රාත්‍රිය බොමු ලස්සනට ගලාගෙන ගලාගෙන යන වෙලාවේ ආදරවන්තයන්ට ආදරවන්තයන් මොකද කියන්නේ ආදරවන්තයන්ට කියන්න බෑ වගේ ඉතින් සතුටින් ආදරේ සමරන්න කියලා තමයි කියන්න තියෙන්නේ හොඳයි අර මේ දුරස්සලා දුරස්සලා ඉන කට්ටිය ලං ලං වෙලානේ ලං ලං වෙලා ඉන කට්ටිය තව තව ලං වෙලා හරි නම් එන්න ගෑමු වහනුවර බෑක් ටු එක් සමග අමීෂ මිනෝල් ஆலே பாவி
හිතේ උපන්නේ සඳ කුමාරියක් මේ මල් කඩා හැලෙත් දීමා සනසාවේ ඇස් කතා කරාවේ නව හීනගෙන දී උරතලෙන් හදවේ ආලේ පාවේ Rendi mi sada
තිති හතුරාල යහන මත සතපාලා සුතිම් හිත ලගින් ඉඳ සසුම් ලම් බෙති අතුරාලා රයිට් අමීෂ ඉතින් ආදරවන්තයන් ආදරවන්තයන් ඉතින් ආදරය ගැන වැඩි වැඩියෙන් උතුරා යන වෙලාවේ මෙහෙම කරලා මට බෑන්ඩින් කියනවා මොකද්ද කියන්නේ හරි එකගින් හරි ඊළඟ ආදරණීය කලාකරුවත් ඇවිල්ලා ඉන්නවා කියලා කිව්ව හොඳයි අපි එයාවත් ඉතමත්ම ආදරෙන් හදවාගෙන ඉන්න සූදානම හොඳයි අමීෂ හරි දැන් අද වෙන පෙබරවාරි මාසේ 16 හරි දැන් එතකොට වැලන්ටයින් තිබුණේ මේ දවස් දෙකකට කලින් හැබැයි අපි මේ විදියට අපිට ආසන්නම සිකුරාදාව තිබුණේ සින්දු කාමරයේට 14 අපිට ගන්න බැරි වුණා සතිය මැද දවසක් ආව නිසා අපි මේ විදියට ඔන්න අද දවසේ මේ විදියට අබ්බම ආදරෙන් අපි කොන්සර්ට් එක අරගෙන එනවා ආදරවන්තයන් ආදරවන්තයන් වෙනුවෙන් හරි වැලන්ටයින් කොන්සර්ට් එක හරි ඉතින් හැමෝටම මොකද කියන්න තියෙන්නේ ආදරවන්තයන් ආදරවන්තයන් වෙනුවෙන් ඉස්සෙල්ලත් කිව්වා හරි උත්තරයක් ආවේ නැහැ හැමෝම මේ දැන් ඉස්සෙල්ලා ගියා වගේ දැන් සින්දු කිව්වට පස්සේ එයිනේ මම කරේ අදහස ආදරෙන් ඉන්න කියලා තමයි කියන්න තියෙන්නේ නැත්‍රම දානවා මට වැඩි කතා බහ කරන්න බෑ මේ මයික් එකත් එක සින්දු කිව්වට ඉතින් හැමෝටම සුබපතනවා හැමදාම සතුටින් ආදරෙන් ලස්සනට ඉන්න කියලා හොඳයි අපි ඔයාලට සුබපතනවා ඔයාගේ ආදරයත් වැඩි වෙලා ලස්සන වෙලා සුන්දර වෙලා ඇයි ඉනා වෙන්නේ ජය වෙන්න ඕන සුබ වෙන්න ඕන හොඳයි අපි හැමදාමත් එන්න කිව්වොත් නෑ බෑ නොකියන ආදරණීය චරිතයක් අමීෂ මිනෝල්ට සමුදෙන ගමන් දැන් අපි ඔන්න අපේ වැලන්ටයින් කොන්සර්ට් එක තුල ප්‍රවීණ භාවයේ ජේෂ්ඨ භාවයට අපි ඔබ දන්නවා හැමදාමත් මේ සින්දු කාමරේ මැදිරිය තුල ඊට කඩ වෙන් වෙනවා කියලා දැන් අපි හැරෙන්න හදන්නේ ඒ ප්‍රවීණයි ජේෂ්ඨයි සම්භාවනීයයි කියලා බය නැතුව කියන්න පුළුවන්කම තියෙන ආදරණීය කලාකරුවාවයි කැඳවා ගන්න සූදානම්වන්නේ ඉතින් මගේ දන්නේ කලා ලෝකයේ තමගේ කලා ජීවිතයේ වසර 47ක් නේ ඉතින් වසර 45ක් ඉතින් වසර 45ක් සපුරන ඒ ආදරණීය කලා ශිල්පියායි අපි කඳවාගන්නේ මේ විදියට විශාරද සෝමසිරි මැදගෙදර ආදර විරහ ගීත අතරේ ඔබේ හදවතේ ලියවුණු ඒ සුන්දර ගීතාවලිය අද දවසේදී මේ විදියට ෂායිෆ්ම සින්දු කාමරේ වැලන්ටයින් කොන්සර්ට් තුලින් බොහොම ලස්සනට ඔහු ගයාවි එන්න අපි ආරාධනා කරනවා විශාරද සෝමසිරි මැදගෙදර ඊට පස්සේ අපි වැඩි විස්තර කතා කරමු සින්දුවක් දෙකක් තුනක් අහලා හොඳයි කලා ජීවිතේ වසර 45ක් සපුරන ආදරණීය ප්‍රවීණ ජේෂ්ඨ සම්භාවනීය කලා ශිල්පියා ගයයි මේ විදියට ෂායිෆ්ම සින්දු කාමරය වැලන්ටයින් කොන්සර්ට් තුලින් මහා නුවර බෑක් ටු බෑක් සමග විශාරද සෝමසිරි මැදගෙදර සොයයි යලි පුබුදන්න බැරි
එක්කර අතැගිලි ඔබොහු සමඟයි මටයුස ඉස්සර බැඳිටම ඉක්වල සුවදයි යසිකොබූ දන්න බැරි එක්කර අතැගිලි ඔබොහු සමඟයි යොමන් කළ සමනල මාවත මට යාගන්න බැරි ඔබ පතනානු ඔබ ලබනා දින මගේ හිත සතුට ඔබ පියොමන් කළ සමනල මාවත මට යාගන්න ලබනා දින මගේ හිත සතුට ඉස්සර බැඳිටම ඉක්වල සුවදයි යලි පුබුදන්න බැරි එක්කර අතැඟිලි ඔබොහු සමඟයි මට ඉවසන්නේ සරණ ලොව අතුමා පමණකි ඒ සඟවන්න බැරි එක්කූ තැගිලි වෙන්නොම වේවා පතනිමි සොබාසි මගේ අසරණ ලොව අතුමා පමණකි ඒ සඟවන්න බැරි එක්කූ තැගිලි වෙන්නොම ¡Gracias!
තුමුතු ඇස්සේ පටකුඩයේ තනි වෙලා ಯಾಲಿ ನಿಮ್ಮ ವೆನ್ನೆ ಪಾ
සෝමසිරි මදකිතර මහත්මයා මම ආදරයෙන් නම් කියන සෝමසිරි අයියා එදා ඉඳන් අත වෙනකම් මේ පොඩි ප්‍රශ්නයක් අහන්න ඕන දැන් ඈ ඕනම එක දැන් අපි ඉන්නේ මේ මේ වැලන්ටයින් කන්සර්ට් එක ඇතුලේනේ හරි ඒක අපි පොඩ්ඩක් තියමු දැන් කලා ජීවිතයට අවුරුදු කීයද අවුරුදු 45යි ඒ කියන්නේ 1980 තමයි මම ජාතික තවුන්සෝ සභාවේ යෝංගී කණ්ඩායම තුලින් සංගීත ක්ෂේත්‍රයට පිවිසෙන්නේ 80 80 අසුවේ දැන් අද වෙද්දී අවුරුදු 45ක් දැන් කලා ජීවිතේනේ දැන් පහුවියගෙන යනවා ඒතර මේ 45 වසර සමරන මොකක් හරි මේ ප්‍රසංගයක් සූදානම් කරලා තිනවා කියලා ආරංචියක් ආවා ඇත්තද ඒක තමයි මේ දවස් ටිකේ රෑ දවල් නැතුව මේ මහන්සියෙන්නේ මගේ වසර 45 පිරිමි නිමිත්තෙන් මේ 24 වෙනි සෙනසුරාදා හවස 6:30ට මහර්ගම යෝන් රංගහලේදී මමත් මගේ පුතා යසස් මැදගෙදර සහ දියණිය යසෝදා මැදගෙදර අපි තිදෙනාගේ සංකරණ ප්‍රසංගයක් පැවැත්වුණා හරියටම 6:30ට ඉතින් මේ ප්‍රසංගේ නම් කළා තින් ඉස්සර බැඳපෙන්න ෂා සුන්දර වැඩක් වේවි ඒක අනිවාර්යයෙන් අනිවාර්යයෙන් පැය 6:30 පටන් ගන්නේ පැය
තුනහමාර අන්න ලස්සන වැඩක් එනවා නම් බලන්න එහෙමනම් ඉතින් මහරගම යුත් එකේ නේ ආයත මේ වගේ හඳකින් මේ වගේ ආශිංසනයක් ලැබෙනවා කියන තින් තව අනේ වෙන මොන විවරණයක් දා එතනින් එහාට ස්තුතිය ඔබතුමාට ගොඩක් ඉස්ස ජයන් ජයම වේවා සෝමසරි මෙතකට නම් වාදුනී ගාන ශිල්පියාණන් සමු ගන්නව හැමනම් අද අපේ වැලන්ටයින් කොන්සර්ට් එකේ හරි මෙන්න නූතන පරම්පරාවෙත් එදා පරම්පරාවෙත් බම්මේ කියන්නේ දශක කීපයක් එහා මෙහා කාලය පිළිබඳව හරි තාවමත් හැමදාමත් කොච්චර කාලය ගත වුණත් වයසට නොවන ආදරවන්තයා තමයි අපි ගෙන්නුවේ ඊළඟට ගීත ගායනා කරන්න මම එහෙම කියන්නේ මෙයාට ප්‍රසංග වේදිකාව ආගන්තුක තැනකුත් නෙවෙයි මෙයා අපිට ආගන්තුක කෙනෙකුත් නෙවෙයි හැදත් දැක්ක විදිය එකමයි අදත් දකින විදිය එකමයි අඩුමතරමේ උසබහතින්වත් එදා වෙනසකුත් නෑ අද වෙනසකුත් නෑ පොඩ්ඩක් ඕනනම් මූණුවරේ පොඩි එහෙම මෙහෙම වෙනස්කමක් තියෙන දේ දා ගැලැක්සීස් ඉන්න කාලේ හැබැයි අද එන්නකෝ මෙතන අද මේ වෙනකොට ඔන්න දැක්ක දුටුව සරින් ඉතින් අඳුර ගන්න පුළුවන් මේ වෙනකොට මං හිතන්නේ ලංකාවට වැඩිය විදේශ රටවල් වල තමයි පදිංචිය තියෙන්නේ මේ වෙනකොට ඒ වුණාට ලංකාවට ආපු ගමන් ඉතින් මෙහෙන් තමයි වැඩල්ලන්නේ අපෝ කොහෙන් ආවත් හරි ඒ නිසා ජය වේවා සුභ ආදරවන්තයන්ගේ දිනයක් වේවා වයිෆ් කේ මොනාද වැලන්ටයින් පෙරේද අද මේ දවස් දෙකට කලින් වයිෆ් කේ මොනාද හම්බුදේ වැලන්ටයින් එකට gift ඔයා දුන්න gift එකක් මන් දන්නවා family එකම අරන් ගියා ඉතාලි දෙකෝ ඉතාලි ඉංග්ලන්ඩ් අරන් ගියා ඉතාලි පැත්තේ ගිනි ගියා ඔව් ඉතින් යාගෙන නම් මට හැමදාම ඉතින් තෑගි හැම වෙනම දැයි ඉතින් වැලන්ටයින් කියලා විශේෂයක් නෑ ඒක නම වෙනම කතාවක් දුකෝ ඉතින් ඒක ඒ ඇවිල හොදු පැත්තර තෑගි නෑ හොදු පැත්තර තෑගි හරි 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 ජයවා මන් දන්නවා අහගෙන ඉන්න මොකද මේ අහගෙන සා බලන්න ඉන්නේ ගෙදර කුස්සිය අනිවාර්යයෙන්ම ෂායිෆ්ම් ගෙදර යන්නත් එපා මොකද අජිතයලා ගෙදර කුස්සියේ ෂායිෆ්ම් දාලා තියෙන හැම දිස්සෙම නේ අපි උදේට කියනවා අනිත් පැත්තට කතා කරලා කියනවා මේ මේ මේවා මේවා කිව්වා නේද කියලා ඒ නිසා හරි බෑ නේ මරංග අපි යමු වැඩේට අනිවාර්යයෙන්ම ඉතින් හැමදාමත් අමතක කරන්න බෑ ඔව් ඉස්සෙල්ලම දුන්න කිස්සේ අන්න නියමයි ඉතින් මේක ඉස්සෙල්ලම ගෙනල්ලා දුන්නේ මෙතනට මෙතනට මෙහෙ මෙහෙට තමයි ගෙනල්ලා දුන්නේ ලස්සනයි ප්‍රථම හාදුව මේ අජිත් පෙරලා බෑක් ටු බෑක් සම් Thank you.
සින්දුරේ කියන්නකම් දන්නේම නැහැ එහා පැත්තට ලහගෙන හිටියා. අජිත් පෙරලා ඔන්න සමුගන්න ලැස්තුනේ. හැබැයි සමුගන්න කලින් අජිත්ගේ කමෙන්ට්ස් ගොඩක් ඇවිල්ලා තිබුණා. ඔයාව සම්බන්ධ කරගන්න පුළුවන්, ඔයාට කතා කරන්න පුළුවන්, ඔයාව නැත්නම් ඔයාට මැසේජ් එකක් හරි දාන්න පුළුවන් දුරකථන අංකයක් ඉල්ලලා. ඔයාගේ ෆෑන්ස් ලගේ මොන හරි නම්බර් එකක් අපිට දෙන්න පුළුවන්ද? 0702 235 103 ඉතින් මතක තියාගන්න පුළුවන්. 235 103 ඔන්න දුරකථන 0702 235 103 හරි. මේ අංකෙට කතා කරන්න පුළුවන්, මැසේජ් එකක් දාන්න පුළුවන්, WhatsApp කරන්න පුළුවන් ඕන වෙලාවක ඔන්න රසිකයන්ට අවස්ථාව තියෙනවා. එහෙමනම් ඉතින් සමු දෙන්න තමයි සූදානම් වෙන්නේ. මොකද ඉතින් ගීත ටික ගායන මේ මට පොඩි එක ප්‍රශ්නයක් ආවා, ඒක විතරක් මම අහන්නම්. අර මේ ප්‍රථම හාදුව සින්දු අහගෙන ඉනකොට මට මේක අහන්න හිතුනේ. මම මැද්දේ පැන්නා ඒ වෙලාවේ. ඒක තිරනට උම්මා කියලා කැලලා තියෙනවනේ. ඕක සින්දුව ලියනකොට තිබුණාද ඇත්තටම? එහෙම නැත්නම් ඔය කැලල කොහොමද දෙට ආවේ? හාදුව හරි විනාඩියකට කියන්න. ප්‍රියන්තනාවලගේ ස්ටුඩියෝ එකේ පළවෙනි සින්දුව. ඕක තමයි ප්‍රියන්තගේ ස්ටුඩියෝ කරපු පළවෙනි සින්දුව. ස්ටුඩියෝ එකක් තිබුණේ නැහැ ප්‍රියන්තට. ඔහොම තැන් තැන් වල සින්දුව ස්ටුඩියෝ 4 5ක් ගැහුවා. ගහලා මෙහෙට ගෙනාවා. ඉතින් ඒ කාලේ මචං මේක මීට වඩා ගහන්න පුළුවන්. එහෙමයි. වෙන විදිහකට ගහමු කියලා ඉතින් ප්‍රියන්තට කතාලා අපි ගහමු මචං කියලා. ප්‍රියන්තලා ගෙදර කාමරේ මේස උඩ ඒඩඩ් දෙකක් නිල් අයගෙන් ඉල්ලන් ඇවිල්ලා ප්‍රියන්ත ඒඩඩ් දෙක් ඉල්ලන් ඇතුඹ. ඔන්න දැන් සින්දුව ට්‍රක් එකේ ගහුවා. මමයි දුෂානුයි ඔය සෙට් එකක් ගහුවා. ගහලා මේ අර එතන බ්‍රේක් එකේ ඉන්නේ එතන ගාලා පොඩි සද්දයක් එනවා. ඒක අනිත් කම්පියුටර්ස් අනම්මනම් වැඩි කතන්දරයක් නැහැ. ඊ මොකද්ද මචං පොඩි සද්දයක් එනවනේ මේක. බැලින්නම් මම අර උම්මා කියන දෙන බල්ල බුරුල ප්‍රියන්ත. මේ ඔන්නේ වුණා අජිත් පෙරලා සමු අරගෙන යනවා එලෙසින්. නොදන්න කතාවතර මම දන්න ඕක කතා මේ සාගරයක් කොහොම හිටියර කතා බහ කරන්න සෙට් වුණාම. නමුත් අපිට වෙලාව මදි. ඉතින් ඒ නිසා අපි යලිත් සංගීත කණ්ඩායම් පැත්තට හැරෙන්න තමයි ලෑස්ති වෙන්නේ. බෑක් ටු බෑක් ලෑස්ති. මම හිතන්නේ එන්නකෝ කොටම දෙන්න. බෑන්ඩ්ස් වලින් ගත්තාම මේ නුවර පැත්තෙන් එන සාමාන්‍ය අනිත් බෑන්ඩ්ස් වල එක්කෙනෙක් හරින්න උසට මේ බෑන්ඩ් එක ගත්තාම එක්කෙනෙක් ඉන්නවා මුන් දෙන්නම කොටයි. ඒ නිසා අවුලක් නැහැ මේ. හැබැයි අද සෑහෙන හොඳ කමෙන්ට්ස් එකක් ආවා බෑන්ඩ් එකට. මොකද හිතන්නේ ඒක? අදවතින්ම නිහතමානීව සතුටුනෝ අයියා. අපි ඉස්සරම ෂාෆ්ගේ සින්දු කාමරේ ගහලා ඊට පස්සේ අපිට හම්බුනේ ලොකු දේවල්. යෝතිරාත්‍රිය වගේ විශේෂ ප්‍රසංග ගොඩක් හම්බුණා. අද විශේෂම වැලන්ටයින් ඩේ එක. ඔව්. ඉතින් මම හිතන්නේ ලොකු ප්‍රතිචාරයක හොඳ ප්‍රසංග ටිකක් අපිට. නියමයි. ඒක තමයි සතුටුයි. අද දැන් මෙච්චර කමෙන්ට්ස් ආවත් ඔබ දන්නවද මේ සංගීත කණ්ඩායමේ මේ ඩ්‍රම්ස් ගහන ආදෙය මේ වෙනකොට ඉන්නේ අනතුරකට භාජනය වෙලා. හරිද? දැන් මෙච්චර මේ හොඳ කමෙන්ට්ස් තියෙන පිටිපස්සේ තියෙන වේදනාව කතාව මේ තියෙන ඔබ දන්නේ නැහැ. නමුත් ඔහු ඒකම හිතන්නේ තකන්නේ නැහැ. ඔහු වැඩේ අරන් යනවා. මම හිතන්නේ සංගීත කණ්ඩායම වලින් ගත්තාම ලංකාවේ ඉන්න සයිස් එකෙන් ලොකුම ආදෙය. මේ ඉන්නේ බෑක් ටු බෑක් ඩ්‍රමා ඔය පේන්නේ. මේලන් තිරේ පුරා එක. ඉතින් එතකොට අනතුරකට භාජන වෙලා මේ ඒකත් කරුමේ කියන්නේ කකුලමයි ධනිස්ස ඔල්ල ගන්න ටික අමාරුයි. ඒ නිසා තමයි එක තැනක තියාගෙන එක විදියකට ඉඳගෙන ප්ලේ කරන්න වැඩේ කොට දා ගන්න ඕනේ ඉඳා. නමුත් ඒ රසයේ කිස්තනක අඩුවක් මට නම් තේරුන්නේ නැහැ. පොඩිම තැනකවත් බීට් එක පැන්නෙත් නැහැ, මුකුත් නැහැ, ෆුට් එක ගන්න අරන් ගියා. ඉතින් ඒ නිසා ඒක වෙනම හැකියාවක් වෙන්න ඕනේ. පටන් ගන්න කලින් මට කිව්වා අයියා මට කකුල රිදෙනවා, විද ගන්න අමාරුයි කියලා. නමුත් ඒ වේදනාව කාගෙන මූණෙන් හිනාව පෙන්නගෙන මේ රහ අර යනවා. ඉතින් අපි ස්තුතිවන්ත වෙනවා මේ ටැලන්ට් එක සහ ඒක තමයි කැපවීම කියන්නේ. ඒක තමයි බෑක් ටු බෑක් අද මෙතන ඉන්නේ. ජය වේවා එන. කොහොමත් මේ මාසයකට එක සැරයක් අම්මුණු හරි එකක් කරගන්නවා. සන්තෝසයි කියන්නේ. එහෙනම් අනිත් දවස් ප්‍රසංග තියෙන දවස් ටික බලලා යාට කියලා නේද කරගන්න කියලා අනිත් දවස් ටික. රයිට් හරි අපි යමු පොඩ නටවලකට කට්ටියෝ. ලැස්තිද? හරි. රයිට් මෙන්න යලි මේ ෂාය FM වැලන්ටයින් කොන්සර්ට් එක ඔබ ඉන්නේ YouTube එකේ බලන්න අපි සජීවීව මේ මහනුවර back to back. We'll be right back.
සල්ලි දෙන්න යන්නේ අපි බැක් ටු බැක් අනෝ ගහනින් වෙන සල්ලි කාසි ඇති දාට නැති නෑ ඕන අතරම රයිට් වෙන බලංගෙන කටට dance කරන කටට මෙන්න මෙස්සේ වයියා Thank you.
Sindu Kamari, Haganina Vilavi, right on back to back, Sudanam, Lassan, Sundaranam Stopega, then Shai Film Sindu Kamari, Ningaviadani, Suran Madusan Katamai, either keep a Gana Karan of Samasulu, then I win, Sudanam Vilaine, it mena, Egita Sialanama, Uparim, Sadarna Karan, Upang, Hapang Kang at the Aviadani, Gana Shilpia Suran Madusanka, Menina, Shai Film, Sindu Kamari, Haganina. Hamadina Adamadina Walasana Sundara Eta Kivayak Ahamu Alayavan Manaram Abikamdina Situmina Kota Visukam Hadavandi Samaham Nigayungar Alayavan Manaram Kavikam Dena Sudumina Koda Visukam Adavatvi Samaham Nigayungar Sindapidalai Pavagin Panasara Mahabo Kabikam dena, situmina kota visukam
ජීවිතයේ කතන්දරේ කියා දියන්නේ පුංචි සිතේ පුංචි සිනා බෙල්ලිප නැල්ලේ රන්තු කැසී හද වෙලා ෆම් සිදු කාමරේ අහංගන අලුවෙන මෙන පොඩි රගේමෙන්ටලි එකක් දෙන්න යන්න පොඩි මික්ස එකක් දාලා පරණ සිද්දු කීපයක් අපි ලස්සන්ට ගලපල පෙළගාල දෙන්න යන රසබිඳු වලමෙන මෙන ෂාෆම් සිදු කාමරේ රගේමෙන්ටලි එකක් දෙනවා බැක් ටු බැක් වෙන්නම සේ රගස්ටාර්ට් මාලගමයි ඔබගේ දිනෙති ගලන්න කියා
බඳුලක් සුවඳ තව එහෙමයි යා ජය ෆිල්ම් සිතු කබලේ මතන් කෙලේ නමෙන් 91.1 කින් හැම දිනම ෂා FM සින්දු කාමරය අහන වෙලාව මෙන්න දෙනවා පුතා ෂාමර වීරසිං ආදරණීය කලාවකරුවගේ සුන්දරම සුන්දර නෝන් ස්ටොප් එකක් රස්නි චතුරංගගේ හානි
Sandalu tale oba sitiya pala
Sindhu Kamare,
Righto. Akilai. ඔබට බාරයි ප්‍රසංග වේදිකාව ශායි ෆිල්ම් සින්දු කාමරේ අකිලයි අය ඉන්නවා ඩිලන් අය ඉන්නවා අපි ආදරය කරන හදවත් දෙක ආසයි ආදරේ රයිට් ඔන්න එහෙමනම් වෙලාව ඔරලෝසිය බැලුවේ නැත්තම් තේරුණේවත් නැහැ 12 වෙලා ඒ කියන්නේ අපිට වැඩසටහන අවසන් කරන්න කාලය උදා වෙලා තියෙනවාය ඉතින් ඒ නිසා සම්බු අරන් යන්න වෙලාව ඇවිල්ලා තියෙනවා මම හිතන්නේ බැක් ටු බැක් ලාගේ සෙෂන් එක නතර කරන්න හිත දෙන්නේ නැහැ දාල යන්න හිතෙන්නේ නැහැ අනිවාර්යයෙන්ම ඒ වුණාට මේ කාලය හරස් වෙන නිසා අපිට අද දවසට සමු ගන්නට සිද්ධ වුණා හැබැයි මේ ඇවිල්ලා තාවකාලික සමු ගැනීමක් විතරයි ආයෙත් දවසක ආයෙත් ලස්සන වැඩකදී අපි ආයෙ බැක් ටු බැක් එක හම්බෙන්න සූදානම් වෙලා ඉන්නවා ඊට කලින් තව මතක් කරන්න කාරණා කීපයක් තියෙනවා ඒ ටිකත් මතක් කරලා මේ පැත්තේ සමු ගන්න අනිවාර්යයෙන්ම මහනුවර බැක් ටු බැක් වැඩේ ලස්සනට ගලපලා දුන්නා. ඉතින් වෙනදරත් වඩා නියම් අප්ඩේට් වෙලා ඔන්න අර අපේ භාෂාවෙන් කියන පත්තියන් වෙලා කියලා කියන්නේ. අන්න එහෙම දෙයක් අපිට දැනුණා. ලස්සනයි සුන්දරයි. කොල්ල ටික සුරංග ජය වෙන්න ඕන. හැමෝම ලස්සනට වැඩේ ගලපලා දුන්නා. මෙන්න තිරේ දිස්සේවි සංගීත කණ්ඩායමේ දුරකථනාංකය 0713 527 992 0713 527 992 සංගීත කණ්ඩායමේ දුරකථනාංකය සංගීත කණ්ඩායමේ නායකතුමා සුරංග කීබෝඩිස් සම්බන්ධ කරගන්න ඕනම ප්‍රසංගය ලස්සන වැඩේ ගලපලා දෙවි අපි කියනවා ලංකාව විතරක් නෙවෙයි මේ කොල්ල ටික ඔබේ රට රට ගෙන්න ගන්න ඕනම රටක ඕනම ප්‍රසංගයක් වුණේ ලස්සනට වැඩේ අරගෙන එආවි මේ අපේ ලංකාවේ නම ලෝකෙට අරගෙන යන්න ඉන්න තවත් දක්ෂතාවෙන් ඉදිරියෙන්ම ඉන්න සංගීත කණ්ඩායමක් කියලා බය නැතුව ඒ වචන ටික නම් ලෝභ නැතුව කියන්න ඕන දක්ෂයෝ ඉන්නව නම් ඒ දක්ෂතාවයේ ඇගීම ඕනම වෙලාවකට ඒක අපි ඒ වෙනුවෙන් අපි වචන දෙකක් නෙවෙයි ආපස්සට හැරෙන්නේ නැහැ පෙරටම තියලා අනිවාර්යෙන් ඒ ගැන කියනවා කතා දෙකක් නැහැ ගීත මුදලගේ ආදරේ ජය වෙන්න ඕන සුබ වෙන්න ඕන අදත් සෑහෙන කාර්යභාරයක් ගෙදරත් වැඩ ගොඩක් තියාගෙන ඒ ඔක්කොම මේ තමන්ගේ හිස මත තියාගෙන මේ වැඩේ අතහැරියේ නැහැ ගීත් මුදලගේ ඔන්න සම්බන්ධ කරගන්න පුළුවන් 0712 3 3 0 3 6 ඒ වගේම තමයි චේතිය රහිරු හැමදාමත් ලස්සනට මේ ෆොටෝ ටික ගානට ගලපලා අරගෙන නියම ඇහැට නියම කෝණයට ගලපලා ලස්සනට වැඩේ අරගෙන ඉන්න අපි ආදරණීය ඡායාරූපකරණ ශිල්පියා චේතිය රහිරු ඒ වගේම තමයි දුමී ඇතුළු විශාල ඇතුළු ප්‍රොඩක්ෂන් ක්‍රූ එක මතක් කරන්න ඕන කෙවින් බෝයි ඇතුළු ෂා ටීම් එකත් ආදරෙන් මතක් කරන ගමන් ඒ වගේම ඉංජිනේරු වංශය මේ හැමදෙනාමත් ආදරෙන් මතක් කරන ගමන් අපි අදට සමුගන්නේ මේ සියල්ල පිටිපස්සේ ඉන්න ඒ දවන්තම ආදරණීය චරිතය වෙන කවුරුත් නොව හිරුමාද ජාලයේ ගරු සභාපතිතුමා රේනෝසෙල්ලා මැදතුමා එතුමා තමයි නියම වෙලාවට නියම විදියට අවශ්‍ය වෙලාවට අවශ්‍ය දේ කරන්න කියන අදහස් සිතුවිලි අපිට ගලපලා දෙන්නේ ඒ අනුව තමයි මේ විදියට ආදරවන්තයන් වෙනුවෙන් වැලන්ටයින් කොන්සර්ට් ඔන්න මේ විදියට අපි ෂාය් ෆිම් සින්දු කාමරය තුලින් ඔබ ළඟට අරගෙන ඉන්නේ මේ සියල්ල ඉදිරියේ ඔබ අපිට ඉන්න ලොකුම හයිය ලොකුම වත්කම හැමදාමත් කියන වගේ ඔබ අපිත් එක්ක ඉන්නවා අපි ඔබත් එක්ක ඉන්නවා එකින්ම ජය වෙන්න ඕන ආදරෙයි හොඳයි එහෙනම් අපි මේ සියල්ල මතක් කරගෙන අපිට මැදිරි සහායෙන් ලබා දුන්නා තවත් අපේ හදවත් දෙකක් අපි දිනම් මතක් කරමු දිගා කියලා අපි ආදරෙට කියනවා දිගා සමගින් සගා හරි ජයවා දෙන්නටම එහෙනම් ඉතින් අපි සමු ගන්නයි ලෑස් වෙන්නේ එන්නකෝ බැක් ටු බැක් සෙට් එක ඉදිරි පෙළ සෙට් එක අනෝ ඉන්නවා සුරාණ ඉන්නවා ජය වෙන්න ඕනේ අපි කොහෙ ඉන්න හරි රයිට් නියමයි එහෙනම් ජයවා අපි එකිනෙක සියලු දෙනා හඳුන්වා දෙන වෙන වෙනම යන්නේ මොකද බැක් ටු බැක් කොහොමද දැන් දන්නවා දැන් ආධුනික සංගීත කණ්ඩායමක් නෙවෙයි බැක් ටු බැක් කියවම රටම දන්න සංගීත කණ්ඩායමක් ඒ නිසා අපි නන් ටික කියාගෙන යන කට්ටියගේ ටක් ගාලා වගේ පිළිවෙර පිටිපස්සෙන් ඉන්නේ කට්ටිය right ඉතින් මේ පැත්තෙන් ගන්න නේද ඔව් ලීඩ් ගිටාර් එක ලීඩ් ගිටාර් වාදන ශිල්පී අපේ ඇලෙක්ස් බී අපේ නායකතුමා සුරංග මදුර කීබෝඩිස්ට් කීබෝඩ් වාදන ශිල්පියා ඒ වගේම ප්‍රධාන අපේ රිදම් ගිටාර් වාදන ශිල්පියා අපේ සම්පත් ජයමහා එතකොට අපේ මේ පොඩි මේක් කියන අපේ ඩ්‍රම්ස් වාදන ශිල්පියා ෆැන්ඩා වේවි සමීර ඒ වගේම අර පැත්තෙන් ඉන්නවා අපේ ඔක්ටෝපැඩ් වාදන ශිල්පියා පොඩි අපේ සමීර ඒත් සමීර අපේ ඉතින් සංගීත කණ්ඩායමේ බේස් ගිටාර් වාදන ශිල්පියා වයිසින් වැඩි මේක් කියන අපේ ගිහන් කිරින්ද අයියා ඉතින් ඉන්නවා මේ පැත්තෙන් මගේ මිත්‍රයා සුරංග අපේ සුරන් මේ පැත්තෙන් ඉන්නවා අපේ රශ්මි චතුරංග මම anu right hari oyana set ekak thamai mahanuwara back to back kiyala kiyala thiyen nisa onna back to back lata katha karanawa nan baya nathuwa ona prasangayak dan bara denna obata waram thibenawa aya back to back e tarang
රහය මෙන්න දුරකථන අංකය අපි තව එක පාරක් දිරේ දෙන්නම් චමි 0737 527 992 මහනුවර බැක් ටු බැක් සම්බන්ධ කරන්න පුළුවන් මේ දුරකථන අංකයට කතා කරන්න නායකතුමා කීබෝඩිස්ට් ඔන්න ඊට පස්සේ ඔය දුරකථන අංකයේ හිමිකරුවා දැන් ඉවරනාට පස්සේ දැන් ගන්න එපා ඉවරනාට පස්සේ කතා කරන්න ඕන දෙයක් කියන්න පුළුවන් ඒගොල්ලන්ට හොඳ නරක යෝජනා චෝදනා අදහස් උදාස් ගල්පු ලෝන් දෙය බාර ගන්න ලෑස්ති නේ මහනුවර සෙන්කඩ ගල පුරවරේ හොල්ලපු විශේෂකාරයොත් එක්ක එහෙමනම් අපි සමු ගන්නටයි සරසෙන්නේ හැමදාමත් අලුත් දේවල් හැමදාමත් වෙනස් දේවල් හැමදාමත් නැවුම් දේවල් අපි ඔබට තිළන කරනවා අය මේ තවත් එක පියවරක් කිය ඊළඟට අපි මොකද්ද කරන්න කියලා ළඟදීම ඔබට දැනගන්නට ලැබේවි ෂායිෆ් මැප් එක ඩවුන්ලෝඩ් කරලා තියාගන්න ලබන සිකුරාදාව පොයේ දවස නිසා අපි ලබන සිකුරාදාව සිද්දු කාමරේ වැඩසටහන පවත්වන්නේ නැත පොයේ දවස නිසා ඒ නිසා අපි නැවතත් මාර්තු 15 වෙනිදා සිකුරාදා දවසේ තමයි ෂායිෆ් සිද්දු කාමරේ සමගින් හමු වෙන්නේ එදෙක් ගින් එන්නම් හැමෝටම හොඳින් ඉන්න ඕනේ බත් ගන්න ඕනේ ආදරෙයි මරලත් පෑක් මෙතන ඉන්නේ හදවතේ මෙන ෂායිෆ්ම් සිද්දු කාමරේ වැලන්ටයින් කොන්සර්ට් අවසන් නොනවතින ගීත පෙළයි මේ මහනුවර බැක් ටු බැක් ආසය ආදරේ ගම විලෙන්න වහනුව රයිල් බංගම අපේ වැක්ටු වැැක් ලගගලා අපිට කියන්න පුළු ලංකාමය හඳුනන්න උසන පාය අප ගම විලෙන්න වහනුව රයිල් බංගම අපේ වැක්ටු වැැක් ලගියලා අපිට කියන්න පුළු ලංකාමය හඳුනන්න මල්ලි අහල නැත්ත බැක්ටු බැක්ල බයි ලකිගන්න බා වහන තියන බාලුක පක්කිපේ අරන බා වහන තියන බාලුකපත් වන තියන බාලුකපත් වන තියන බාලුකපත් ඉබේ කරනවා නංගි අහන නැත්ත දක්ටු වැක්ල බයිල කිගෙන බා වහන තියන බාලුකපත් ඉබේ අරනවා වහන තියන බාලුකපත් වන තියන බාලුකපත් වන තියන බාලුකපත් ඉබේ අරනවා දෙයියෝ යාලුවෝ ඔයාලා හැමදෙනාමත් රැකදීලා ෂා කියපු ගමන්
හඬ ඇහෙන අපේ ආදරණීය අකිල් අයියවයි ඩිලන් අයියවයි ඉදරක දීලා සත්‍ය සැපට සනීපට දෙන අපේ ආදරණීය ගීත අයියව ඉදරක දීලා මගේ ආදරණීය මිත්‍රයා ලස්සන ෆොටෝකාරයා මගේ ආදරණීය චේතියව ඉදරක දීලා මගේ ආදරණීය දුමියව ඉදරක දීලා අපේ ආදරණීය ෂා FM සියලුම දෙනාව ඉදරක දීලා අපි කියනවා බේබියන්ට مثل كلا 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 كلا